දේශීය බිඳ වැටීම සහ ඒ සමග තමන් ගත කළ ජීවිතය සම්බන්ධයෙන් රුසියානු ජනපති විලැද්මීර් පුටින් සංවේදී මට්ටමේ අනාවරණයක් සිදු කර තිබෙනවා. රුසියාවේ චැනල් 1 නාලිකාවේ වාර්තා වැඩසටහනකට සම්බන්ධ වෙමින් රුසියානු ජනපතිවරයා මෙම අදහස් දැක්වීම සිදු කර තිබුණා. සෝවියට් දේශීය බිඳ වැටීම සමග ජීවත් වීම සඳහා තමන් කුලී රට රියදුරුකු ලෙස කටයුතු කළ බවයි රුසියානු ජනපති විලැද්මීර් පුටින් හෙලිකර තිබුණේ. සෝවියට් දේශයේ බිඳ වැටීම සමග බරපතල ආර්ථික අර්බුදයක් මතුවීම කුලී රට රියදුරුකු බවට පත්වීමට බලපෑ බවද සඳහන් කළා. මෙය කනගාටුදායක සහ සංවේදී තත්වයක් වුවද මේ පිළිබඳ හෙළි කිරීමට තමන් අවංක වන බවයි විලැද්මීර් පුටින් සඳහන් කළේ. 1991 දී රුසියාව තුළ කුලී රට අවම වූ අතර ගිලන් රට පවා ඇතැම් අවස්ථාවල කුලී රට ලෙස භාවිත කළ බවද විලැද්මීර් පුටින් හෙළි කර තිබෙනවා. මාර්ගයේ ගමන් කරන පුද්ගලික රටවලට පවා මුදල් දී ගමන් කිරීමට රුසියානු ජනතාව පෙළඹුණු බවද ඔහු අනාවරණ කළා. රුසියාවේ KGB ඔත්තු සේවයේ නිලධාරියෙකු වූ තමන් 1991 කුමන්ත්‍රණයෙන් පසුව නිල වශයෙන් ඔත්තු සේවයෙන් ඉල්ලා අසු බවද විලැද්මීර් පුටින් ප්‍රකාශ කර තිබුණා. සෝවියට් දේශය බිඳ වැටීම ඓතිහාසික රුසියාවේ අවසානය බවත් මෙය තමන් බරපතල මට්ටමින් කම්පණයකට පත් කළ බවත් රුසියානු ජනපතිවරයා පිළිගෙන තිබෙනවා. මෙය රුසියානුවන්ගෙන් බහුතරයකටම ඛේදනීය තත්වයක් මතු කළ බවයි මෙම වාර්තා වැඩසටහන තුළ විලැද්මීර් පුටින් කියා සිටියේ. සෝවියට් දේශය බිඳ වැටී රුසියාව තනි රටක් බවට පත්වීම 20 වන සියවසේ දෙවැන්තම බෝ දේශපාලනික හානිය ලෙසද නම් කර තිබෙනවා. ඉතිහාසයේ වරදක් නිවැරදි කිරීමට තමන්ට අවශ්‍ය වුවහොත් එය සෝවියට් දේශයේ බිඳ වැටීම වන බවද රුසියානු ජනපතිවරයා අවධාරණය කළා. සෝවියට් දේශය බිඳ වැටීමකට ලක්ව තිබුණද මෙය කාලය සම්බන්ධ ප්‍රශ්නයක් පමණක් බවද මෙම වාර්තාව තුළදී ප්‍රකාශ කර තිබෙනවා. යුක්‍රේනය සහ ජෝර්ජියාව සම්බන්ධයෙන් රුසියාව දරන දැඩි ස්ථාවරය සෝවියට් පාලනයක් යළි ගොඩනැගීමේ අරමුණ පෙන්නුම් කරන බවයි මේ පිළිබඳ වාර්තා කරමින් BBC සඳහන් කළේ. දැවැන්ත මට්ටමේ සෝවියට් දේශය බිඳ වැටුණද සෝවියට් දේශය සතුව පැවති න්‍යෂ්ටිකව සියල්ල රුසියාවට හිමිව තිබෙනවා. එහිදී සෝවියට් දේශය පිළිබඳ විලැද්මීර් පුටින් අදහස් පළ කළද යළිත් එවන් මට්ටමේ පාලනයක් පිහිටුවීම පිළිබඳ ඍජු මට්ටමින් අදහස් දැක්වීමක් සිදු නොකළ බවයි රුසියාවේ රාජ්‍ය පුවත් ඒජන්සිය වන RIA නෝස්ටි සඳහන් කළේ. සෝවියට් සංගමයේ පැවති රටවල් වලින් කිහිපයක් මේ වන විට නේටෝ සංවිධානය සමග සම්බන්ධව තිබෙනවා. යුක්‍රේනය නේටෝ සංවිධානයට සම්බන්ධ වීමට දරන උත්සාහයද මෙම නවතම මට්ටමේ වාර්තාව තුළින් හෙළා දැක තිබෙනවා. යුක්‍රේනය ආසන්නයේ ලක්ෂ්‍ය ඉක්ම වූ රුසියානු හමුදාවක් රඳවා තිබියදී මෙසේ සෝවියට් දේශය සම්බන්ධයෙන් යළි අදහස් පළ කර තිබීම විශේෂත්වයක්. කෙසේ වෙතත් සෝවියට් දේශය යළි ගොඩනැගීම පිළිබඳ ඍජු මට්ටමේ අදහසක් මෙහිදී පළන වූ බවයි රුසියානු මාධ්‍ය වාර්තාවන් සඳහන් කළේ. රුසියාවට බටහිර බෝල්ටික් කලාපයේ සිට මධ්‍ය මාසියාව දක්වා රටවල් 15ක් සෝවියට් දේශයට සම්බන්ධ වී සිටියා. මේ අතරින් රටවල් බහුතරයක්ම මේ දක්වා රුසියාවට වඩා නැඹුරුව කටයුතු කරන බවයි මෙහිදී රුසියානු ජනපති අවධාරණය කර තිබුණේ. බෙලරුසියාව, තුර්කමෙනිස්තානය, කසක්ස්ථානය, ටජිකිස්තානය, මෝල්ඩාව, ආමේනියාව ඇතුළු රටවල් ගණනාවක් මේට ඇතුළත්. බරපතල මට්ටමේ අභියෝගයන් රැසක්ම එල්ල වී පැවතුනද යළිත් සෝවියට් පාලනයක් පිළිබඳ විලැද්මීර් පුටින් සිහින දකින බවයි ජාත්‍යන්තර මාධ්‍ය පවසන්නේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A-News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.